නිදහස් සිතුවිලි. Unbound thoughts. පරිස්සමත් එක්ක මිතුරු කරගත යුතු ඉක්මන. ලෝකය හරිම කාර්යබහුලයි. සමස්ත මානවයාම දුවන්නේ ඉලක්කගත රේස් එකක. සමහර වෙලාවට දවසට පැය 24ත් මදි කියලා හිතෙනවා. ඒ නිසාම හැමෝම වැඩ කරන්නේ ඉක්මනින්. ඉක්මන කියද්දි හැම වෙලාවෙම ඉදිරියටම දුවන්නමද ඕනේ. ඉක්මන හොඳයි, තිබිය යුතුයි. හැබැයි ඉක්මනට ඉස්සරහින් පරිස්සමක් තියෙන්න ඕනේ. අපි අහලා තියෙනවනේ ඉක්මන කොටයි කියලා. ඔව්, ඉක්මන් වුණොත් වෙලාව කොට කරගන්න පුළුවන්. ඒත් ඒ වගේම ජීවිතයත් කොට වෙන්න පුළුවන්. මොකද ගොඩක් අනතුරු වෙන්නේ ඉක්මන් වෙන්න ගිහින්. නැත්නම් ඉක්මන් තීරණ නිසා. හානි පාඩු අහිමි වීම, හිත් රිදීම්, බිඳීම්, විරසක වීම ඉක්මන නිසාම ඇති වෙන්න පුළුවන්. එතකොට තමයි හිතෙන්නේ ඉක්මන් නොවුණා නම් කියලා. කොහොම වුණත් ජීවිතේ ජය ගන්නත් ඉක්මන ඕනේ. ඒ නිසා ඉක්මන මිතුරු කරගන්න පරිස්සමත් එක්ක. නිදහස් සිතුවිලි. Unbound thoughts.